अदाबी कथा करमो माइक मॉडलिंग है। माइक मॉडलिंग है कथा कर दी माइक मॉडलिंग है मैंने माइक सिमुलेशन सॉफ्टवेयर्स गुड़ा रियक्ति ई थिंक मैं अत्र अभी अद कथा करें मे टी रेक्स फाइव के तीन टी रेक्स लगे तीन मे रेक्कीना एक टूल का माइक रूम का ई थिंक मे माइक मॉडलिंग के मुखक दिखे अभी ऐडिया बेलवे माइक मॉडलिंग के अन्नी सामान्य स्टैंडर्ड माइक्रोफोन टूल आरगेना मेक प्लग इन थ्रू डीएसपी टेक्नोलॉजी का यूज़ कर लो अभी डीएसपी के वचने आप हो मगे वीडियो जल्दी आप हो डीएसपी के आप खालिंग वीडियो करवाड़ मत कहते बायस एफएक्स टू वर्चुअल गिटार पैड लेकर क्या आई थिंक गुडाइट सामान्य मे विंटेज माइक्रोफोन्स का पास एकेजी सी ट्वेल्व इट पास गुडाक प्रसिद्धता माइक के आती नॉयमन यू 87 एक इट पास नॉयमन टीएलएम 103 एक एक जी सी 414 मेवागे गोडाक स्टूडियो वाले प्रसिद्ध माइक्स का तो मेवागे प्राइस टैग के का गोडाक लोकोई आई थिंक सामान्य पुद्गल एक मे प्राइस टैग के का अचीव करने का गोडाक कमारो वेड़ा आई थिंक सामान लाट हीरिंग मत हितन नदी प्राइस टैग में नॉयमन यू 87 के वगे का सामान्य लंका मुदलिंग 730,000 आसान नो ई थिंक सामान्य होम रिकॉर्डिंग का सामान्य स्टूडियो करगनी अनगने मेक टीका अमारो वेड़ा ई थिंक गोडाक दिने सामान्य यूज कराने एंट्री लेवल माइक्रोफोन दीर कन्न मेवागे एस एम 57 अभी मेवागे गेदर अदपू वगे एंट्री लेवल दिन माइक्रोफोन ई थिंक एस एम 58 तो मैं लोके वैडीएम यूनिट सेल वे माइक ई थिंक मे माइक हेमतन अभी दिन बहुलाट डॉलर सी किंग इतर पटांगण माइक का इधं ये वगे प्राइस रेंजेस मैं गुडाक दिन स्टूडियोस होम रिकॉर्डिंग यूज करें हर ई थिंग मे माइक्रोफोन्स गंड अपीट साली नैती होना आट अपीट बोलवा इलांगट सॉफ्टवेयर पत्ते मैं मेट दवगन सॉफ्टवेयर पत्ते तमाइ अपीट मे माइक मॉडलिंग के सॉफ्टवेयर ठीक है उदवटे ई थिंक माइक मॉडलिंग अत्र पास प्रधानमंत्री तमें अभी अभी बजेट हरियाणा माइक अत्र पास माइक के कैरेक्टरिस्टिक्स को हाई एंड परफॉर्मेंस इन माइक टोन कैरेक्टरिस्टिक्स वाले ईक्वल करें ई थिंक मेहतम प्रसिद्ध माइक मॉडलिंग प्लगइन्स की पैक टाउन सेंस स्लेट डिजिटल वीएमएस स्लेट डिजिटल की अन्नी विंटेज प्लगइन्स यूज करना स्लेट डिजिटल की अनिवार्य हालांकि भूमि लसन प्लगइन सेट इत मे वाइकों की प्रोडक्ट मे एंटीलोप लगे माइक्स गत्ताम एवट एवत्त के एक्टिवेट प्रोडक्ट सेट गेज इट पास यूएडी यूनिवर्सल ऑडियो लगे प्लगइन सेट नादा भी कथा करने का आईके मल्टी मीडिया लगे माइक रूम एक मेक एन्ने टी रेक्स के इट पास हालती एंटारेस एंटारेस की अने प्रसिद्ध ऑटोट्यून प्लगइन का कंपनी की हेलो माइक मोड डिफेक्ट हों मे आर्टिकल के लिंक कदा डिस्क्रिप्शन के मे माइक मॉड्यूलेशन माइक मोल्डिंग है फुल डीटेल कग्गा मे आर्टिकल क्यूतेमो आट सह मे विविध माइक मॉडलिंग सॉफ्टवेयर्स वेगोलो ऑफर करना तीन मुनादीला मेगोलो दाला तीन ई थिंक आईके मल्टीमीडिया लागे टी रेक्स एक माइक रूम मेक गत्तो मेक ओया इंडिविजुअल पर्चेस करना यूरो विसिपहक वितर वेनवा अभी गत्तो मे प्लगइन एक एन्ने टी रेक्स के मे रेक्के के तीन एक टूल लेगा थिंक टी रेक्स एकमो वाड़ गन्न बोलवा यूरो 150 लंका वे गाने सामान्य रुपया 35,000 वितर मे टी रेक्स एक पर्चेस करना बोलवा और दें इलांगट तीन प्रश्न तमाइ क्रैक नैद की क्रैके काती है भाई यार मंकी ओपिदर मेगा डीएसपी संबंध डीएसपी टेक्नोलॉजी की यूज होने का ई थिंक मेवागे डीएसपी टेक्नोलॉजी तीन सॉफ्टवेयर प्रोड्यूस करना अमारो मैथमेटिकल इट पास इंजीनियरिंग प्रगुण कर टीम मेगा वेनो ई थिंक वाड़ पर्चेस करना बोलना पर्चेस करना अनिवार्य क्रैके दाल तीन डिस्क्रिप्शन के टी रेक्स के अंट मूल्य अपहसता तीन वा क्रैक यूज करना विवाद कोमद मेक तीन के प्लगइन्स वाले गियाम आईके मल्टीमीडिया के लिए टी रेक्स प्लगइन का पेन तीन टी रेक्स रैक इध मेके
ගොඩාරියක් තියෙනවා වින්ටේජ් ස්ටයිල් ඒවා කොම්ප්‍රෙසර්ස් තියෙනවා ඉක්වලයිසර්ස් තියෙනවා සැටියුරේටර්ස් තියෙනවා ලිමිටර්ස් තියෙනවා ඊට පස්සේ ටේප් මැෂින්ස් තියෙනවා මේ වගේ ගොඩාක් ටූල්ස් ගොඩක් තියෙනවා මේ රැක් එකේ ඉතින් මේ රැක් එකේ එක ටූල් එකක් තමයි මේ මයික් රූම් කියලා කියන්නේ එහෙම නැත්නම් T-Rex ලගේ මයික් මොඩලින් ප්ලගින් එක ඒක මේ විදියට ඩ්‍රැග් කරලා දාගන්නවා ඔන්න අපිට තියෙනවා ප්‍රීසෙට්ස් කිහිපයක් දීලා තිනවා ඒ වගේම අපිට යූස් කරන්න පුළුවන් මයික්ස් බර ගානක් මේකේ තියෙනවා ඉතින් මෙතනදී මේගොල්ලෝ මේ ඩයිනමික් 57 කියලා දාලා තිබ්බට අපි දන්නවා මේක පේද්දී අනිවාර්යෙන් මේ ෂුවර් SM57 එකක් තියෙන්නේ මේකලෝ ෂුවර් එහෙම නැත්නම් SM57 කියලා නම් කළා නැත්තේ සමහරට කොපිරයිට් ලෝ එක හින්දා වෙන්නේදී ඒ වුණාට අපිට දැක්ක ගමන් මේක පේන්න තියෙනවා මේක අනිවාර්යෙන් SM57 එකක් කියලා අපි ගිහලා බලමු තව මයික්ස් මොනවද මේ රැක් එකේ තියෙන්නේ කියලා ඊළඟට තියෙනවා ඩයිනමික් 58 කියන්නේ ෂුවර් SM58 එකක් අනිවාර්යෙන් ඊට පස්සේ ඩයිනමික් 20 කියන්නේ මම හිතන්නේ ඉලෙක්ට්‍රෝ වොයිස් RE20 එක ප්‍රසිද්ධ රේඩියෝ ඒ වගේම පොඩ්කාස්ට් මයික් එක ඩයිනමික් 421 කියන්නේ සෙනයිසර් 421 එක MD421 එක 441 කියන්නේ සෙනයිසර් 441 එක MD441 එක ඊට පස්සේ 609 කියන්නේ සෙනයිසර් E609 බටල් 53 563 කියන්නේ රයිමන් 563 එක කන්ඩෙන්සර් 12 කියන්නේ ඇවට ලගේ C12 එකද මේ නෑ AKG C12 එක ඔන්න ඩොලර් 6000ක මයික් එකක් ඩොලර් 6000ක මොඩියුලේෂන් එකක් ඒගොල්ලෝ මේ සොෆ්ට්වෙයාර් එක ඇතුළට ඇඩ් කරලා තිනවා ඊට පස්සේ ගත්තොත් එහෙම 87 කියන්නේ නොයිමන් U87 එක 67 කියන්නේ නොයිමන් U67 එක 84 කියලා කියන්නේ වෝ මොඩ් U84 එක කන්ඩෙන්සර් 170 මෙන්න මේ රෙඩ් ලයින් එක අනිවාර්යයෙන්ම මේක TLM 170 එකක් නොයිමන් TLM 170 එකක් මේක C414 AKG C414 එක MD1B කියන්නේ ග්‍රූව් ටියුබ්ස් MD1B එක වෙන්න ඕනේ ටියුබ් VM1 කියන්නේ බ්‍රෝන VM1 එක වෙන්න ඕනේ රිබන් 121 කියන්නේ රෝය 121 එක 160 රිබන් 160 කියන්නේ අපි කවුරුත් දන්න ප්‍රසිද්ධ කම්පැනිය හෙඩ්ෆෝන් සදන කම්පැනිය DT990 DT770 මේ බයා ඩයිනමික් 160 මයික් එක වෙලෝ 8 කියන්නේ මම හිතන්නේ මේකත් ග්‍රූප් ටියුබ්ස් ලගේ එකක් ග්‍රූප් ටියුබ්ස් වෙලෝ 8 එක වෙන්න ඕනේ වින්ටේජ් 20 කියලා තියෙනවා මේක නම් මම දන්නේ නැහැ දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මේ මයික් එක මොකද්ද කියලා ටෙලිෆෝන් ඉෆෙක්ට් එකක් දෙන මයික් එකක් තියෙනවා ඒකෙත් අන්බ්‍රෑන්ඩඩ් වින්ටේජ් මයික් එකක් තියෙනවා ඒකත් අන්බ්‍රෑන්ඩඩ් ඉතින් මේ වින්ටේජ් මයික්ස් ගොඩක් කලට හොයාගන්න අමාරුයි ඒ වගේම හොයාගත්තත් ප්‍රයිස් ටැග් එක අතින් වැඩි අපි ගත්තොත් එහෙම මේ C12 එක එහෙම AKG C12 එක මම හිතන්නේ ඩොලර් 6000කට කිට්ට වෙනවා ඉතින් අපිට සාමාන්‍යයෙන් හිතන්නත් බැරි ප්‍රයිස් ලිමිට් එකක් අපි ටාගට් කරොත් එහෙම අපිට හීනෙන්වත් හිතන්න බැරි ප්‍රයිස් ලිමිට් මේව ඩොලර් 6000ක් කියන්නේ මයික් එක ඉතින් මේ මම හිතන්නේ මේ එල්විස් ප්‍රෙස්ලි මොඩල් එක ෂුවර් 55S එක ඊටත් වැඩිය ගණන් මොඩල් එක ඉතින් ඒව හොයාගන්නත් නැහැ ගොඩක් වෙලාට හොයාගත්තත් අර වගේ මිලියන ගණන් වෙන මයික්ස් ඉතින් ඒ වගේ සොනික්ස් උත් මේ මොඩියුලේෂන් එකට මේගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා අපි බලමු මේකෙන් පොඩි පීස් එකක් රෙකෝඩ් කරලා මේකේ ටෝන් එක කොහොම වෙයිද කියලා අපි ගමු අපේ ගෙදර හදපු 1500 මයික් එක මේ සවුන්ඩ් එක කොහොමද මොඩියුලේට් කරන්න කියලා බලන්න හරි මන්ද මේ කතා කරන්නේ අපි රුපියල් 1500ට ගෙදර හදාගත්ත මයික් එක වල ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ කියලා බලන්න පුළුවන් ස්කාලර් 2i2 3rd gen එකට ලක් කරලා තියෙන ගේන් එක තියෙන 50% හරි බලමු මේකේ පීස් එක රෙකෝඩ් කරලා ප්ලගින් එක යූස් කරලා මේ මයික් එකේ ක්වොලිටි එකට කොච්චර ඉෆෙක්ටිව් වෙයිද කියලා වැහිලිනියේ නුඹ නාවේයි මේක තමයි අපි කරගත්ත රෙකෝඩින් එක රයිට් අපි මේකට දාමු ප්ලගින් එක C12 එක අපි C12 එක දාලා බලමු C12 එක තමයි මම හිතන්නේ මෙතනින් මේ මයික් රූම් එකේ තියෙන ගණන්ම මයික් එක ඩොලර් 6000ක මයික් එකක් සෙල්ලන්නේ බලමු මේකට දැම්මට පස්සේ මේකේ ක්වොලිටි එක මොන වගේද කියලා ආයේ දවසක සින්ද මරු අපි බලමු
58 to C12 ප්‍රීසෙට් එක දාලා සයිඩ් බයි සයිඩ් කම්පැරිෂන් එකක් මම යන අතරතුර ප්ලග්ඉන් එක ඔෆ් කරන්නම් ඔන් කරන්නම් එතකොට වෙනස බලා ගන්න පුළුවන් වෙයි කොහොමද මේකේ කැරක්ටරිස්ටික්ස් චේන්ජ් වුනේ කියලා ඔන් ඉස්සෙල්ලම ප්ලග්ඉන් එක ඔෆ් කරලා අපේ ස්ටෑන්ඩඩ් අපි ගෙදර හදාගත්ත මයික් එකෙන් රෙකෝඩ් කර රෙකෝඩින් එක ප්ලේ කරමු දකිනු බැරිවෙයි වැහිලිහිනියේ නුඹ ආයේමත් දකින්නට ආසයි වැහිලිහිනියේ නුඹ ආයේමත් දකින්නට ආසයි right I think ඒ විදිහට තමයි මේ plugin එක use වෙන්නේ ඉතින් මීට අමතරව මේකේ තියෙනවා මේ gain control එකක් ඊට පස්සේ proximity control එකක් harmonic side කරන්න පුළුවන් අපිට ඕන නම් ඉතින් මේ විදිහට mics බර ගාණක් තියෙනවා ඕගොල්ලෝ ගෙදර 1500 විතර mic එකක් හදාගත්තත් Shure SM58 එකක් තිබ්බත් ඊට පස්සේ මේ වගේ සාමාන්‍ය mid range කියන්නත් බෑ entry level එකේ mic එකක් තිබ්බත් මේක නම් සමහර රුපියල් 4000ක් විතර වෙන්නේ මේක Wofferdale Pro DM05 ඉතින් මේ වගේ mic එකක් තිබ්බත් ඔයගොල්ලෝ මොකකින් vocal record කරත් මේ වගේ characteristic එකක් පොඩි plugin එකකින් add කරගන්න පුළුවන් ඉතින් මේ T-Rex එකේ මීට අමතර plugins ගොඩක් තියෙනවා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේම ඒ වගේම ඔයාට purchase කරන්න පුළුවන් නම් purchase කරන්න purchase කරන්න බැරි නම් creativity එක limit කරගන්න එපා මම crack එක දාලා තියෙනවා link එක description එකේ කවදාහරි පර්චස් කරන්න පුළුවන් වුණොත් අනිවාර්යයෙන්ම සල්ලි දීලා ගන්න මොකද ප්ලගින්ස් ක්‍රැක් යූස් කරනවා කියන එක ඇත්තටම හොර වැඩක් ඉතින් හොර වැඩ වලට පුරුදු වෙන්න එපා පර්චස් කරන්න පුළුවන් වුණ දවසක අනිවාර්යෙන් ගන්න හැබැයි දැනට ක්‍රියේටිවිටි එක ලිමිට් කරගන්න නැතුව ක්‍රැක් එක යූස් කරලා හොඳ වැඩ ටිකක් කරන්න පුළුවන් එහෙනම් අනිවාර්යයෙන්ම channel එකට sub එකක් දාන්න subscribe කරලා like එකකුත් දාන්න Thank you.